කලින් වීඩියෝ එකේදී අපි කතා කරා කොහොමද ෆෝම් එකක් හදාගන්නේ කියලා. මේ වීඩියෝ එකේ කතා කරන්න යන්නේ queries හදාගන්නේ කොහොමද කියන එක. query එකක් කියලා කියන්නේ මොකක්ද කියලා බලමු අපි මුලින්ම. දැන් අපි මෙතනදී කතා කරා database එකක් ගත්තම components හතරකින් තමයි සාමාන්‍යයෙන් database management system එකක් නිර්මාණය වෙන්නේ. හරි. දැන් tables හදන්න අපි දන්නවා. forms හදන්න අපි දන්නවා. දැන් අපිට අද කතා කරන්න තියෙන්නේ queries හදාගන්නේ කොහොමද කියලා. අපි යනවා Microsoft Access එකට. මම student table එක හදාගෙන තියෙනවා. දැන් මට ඕනේ මේකේ ඉන්නම candy ඉන්න ස්ටුඩන්ට්ස්ලා දෙන්නේ. මට ඕනේ candy ඉන්න ස්ටුඩන්ට්ස්ලා දෙන්නව වෙනම ෆිල්ටර් කරන්න. ඇත්තටම මේ query එකක් කියලා කියන්නේ advanced filter එකක්. අපිට ඕන විදියට අපිට අවශ්‍ය data ෆිල්ටර් කරගන්න පුළුවන්. දැන් මම ඔන්න query එක හදන්න යන්නේ create tab එකට ගිහිල්ලා අපි එදා forms කතා කරේ මෙන්න මෙතන form wizard වලින් අපි ලේසියෙන් form එකක් හදන විදිය කතා කරා. form design ගියොත් අපිට මේ අපේ custom design එකක් හදා ගන්න පුළුවන්. ඔන්න ඔය වගේ අපි කතා කරා. ඊළඟට tables අපි දන්නවා දැන් කොහොමද හදන්නේ කියලා. දැන් යන්නේ අපි query කියන එකට. දැන් මම ගන්න ඕනේ query design කියන එක. ඊළඟට මෙන්න මේ වගේ window එකක් අපිට open වුණාම මට අවශ්‍ය table එක මම select කරනවා. ඔයාලට table දෙකක් වුණත් අවශ්‍ය නම් select කරගන්න පුළුවන්. මම ඉස්සෙල්ලාම student table එක select කරලා add කරගන්නවා. ඊට පස්සේ මට මේක close කරන්න පුළුවන්. දැන් මගේ student table එකේ තියෙන ඔක්කොම field ටික මෙතන බලා ගන්න පුළුවන්. හරි. දැන් මගේ වැඩේට ඇත්තටම අවශ්‍ය වෙනවා student ID එක, student name එක, ඊළඟට city එක. ඔය තුනනේ මගේ වැඩේට අවශ්‍ය. මට ඕනේ මට ඕනේ candy වල ඉන්න students ලා දෙන්නව ගන්න. මොකද ගම්පහ ගත්තොත් ගම්පහ එක්කෙනානේ ඉන්නේ. අපිට ඒක ෆිල්ටර් කරන්න අවශ්‍ය නැහැ. අපි මේක ෆිල්ටර් කරලා බලමු. goal වල එක්කෙනා ඉන්නේ නේ. right. එහෙනම් අපි ගමු candy වල ඉන්න students ලා දෙන්නම අපි ෆිල්ටර් කරන්න යන්නේ. දැන් මෙතනට ගිහින් අපිට අවශ්‍ය වෙන field එක ගන්න ඕනේ student ID ඕනකට. ඊළඟට මට ඕනේ student name එක. ඊළඟට මට ඕනේ මෙයාගේ city එක. කොහොමද දැන් මම ෆිල්ටර් කරන්නේ? දැන් මෙතන අපිට field එක හොයාගත්තා. table එක අපේ student table එක sort කරන්න ඕනේ ascending ද descending ද student ID එකේ ඉඳලා අපි ascending තමයි sort කරන්න යන්නේ. අපිට කැමති විදියට ගත්තා. ඊළඟට criteria එක මොකක්ද? student ID එකට මට criteria එකක් නැහැ, name එකට නැහැ. city එක මට ඕනේ candy ඉන්න අය. ඒක නිසා මම double quotes එකට තමයි candy කියලා දාන්නේ. මොකද exactly අපිට ඕනේ candy ඉන්න students ලව filter කරගන්න නිසා. right. එහෙනම් දැන් මගේ query එක හදලා ඉවරයි මම. දැන් මේ ටික ඔක්කොම කරගෙන තියෙන්නේ. මට දැන් query design tab එකට ගිහිල්ලා run කියන එක ඔබන්න තියෙන. එතකොට ඔයාලට පේනවා candy ඉන්න students ලා දෙන්නව අපිට වෙනම query එකකට ඇවිල්ලා තියෙනවා. අපි දැන් තව query එකක් හදලා බලමු කොහොමද මේක තව අපිට use කරන්න පුළුවන් කියලා. මම යනවා create view එකට ගිහිල්ලා query design වලට යනවා. මට ඕනේ subject කියන එක add කරගන්න. මම මේක add කරගෙන මේක close කරනවා. ඊළඟට මට මෙතන ඕනේ subject ID එකයි subject name එකයි. මට ඕනේ subject ID එක දෙකට වඩා වැඩි tables වල වැඩි subjects ටික select කරගන්න. මම මේක sort කරන්න කියනවා descending order එකට. criteria එක subject ID එක greater than 2. ඔය විදිහට තමයි අපි criteria එක දාන්නේ. දාලා අපි මේක run කරනවා. ඔන්න දෙකට වඩා වැඩි ටික අපිට බලා ගන්න පුළුවන් මොන order එකේද? descending order එකේ. ඔන්න ඔය විදිහට තමයි අපි queries run කරන්නේ. ඉතින් ඔයාලට මෙතන ගිහිල්ලා design view එකට ගියොත් subject ID එක විතරයි අපි අරන් තියෙන්නේ. අපිට අවශ්‍ය නම් මෙතනට අපිට subject name එක වගේ දෙන්න පුළුවන්. දීලා අපි මේක run කරෙව්වොත් subject name එකත් එක්ක ඔයාලට මේක බලා ගන්න පුළුවන්. ඔයාලට මේ query එකේ තව මොනවා හරි edits කරන්න ඕන නම් මෙතනින් design view ගිහිල්ලා ඔයාලට edit කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට ආයේ SQL view එකට ගියොත් මේක SQL code එක බලන්න පුළුවන්. අපිට SQL එක වෙනස් කරලා හදා ගන්නත් පුළුවන්.
ඊළඟට අපිට ටේබල් එකක් අප්ඩේට් කරන්න වගේ පුළුවන්. අපි ස්ටුඩන්ට් ටේබල් එකට ගිහිල්ලා ඩිසයින් view එකට ගියොත් ස්ටුඩන්ට් ටේබල් එකේ මේ වගේම ඩිසයින් view එක පෙන්නනවා. query එකකට ගියත් මේ වගේම ඩිසයින් view එක පෙන්නනවා. දැන් මට ඕනේ ස්ටුඩන්ට් ටේබල් එකට ක්‍රියේට් කරගන්න query එකක්. ඔන්න query design ගියා. මගේ ටේබල් එක ස්ටුඩන්ට් ඇඩ් කරගත්තා. ඇඩ් කරලා ක්ලෝස් කරගත්තා. දැන් මම යන්නේ ස්ටුඩන්ට් ටේබල් එකේ පොඩි අප්ඩේට් එකක් කරන්න. මම මෙතනින් අප්ඩේට් කියන එක ඔබනවා. මොකද්ද මට අප්ඩේට් කරන්න ඕනි කියලා අහනවා. මම නේම් එක අප්ඩේට් කරන්න යන්නේ. ස්ටුඩන්ට් ටේබල් එකේ අපි අප්ඩේට් කරමු. හරි අපිට ඕනේ අමල් කියන පළවෙනියෙන් ඉන්න අමල් කියන එක්කෙනාව නේම් එක අප්ඩේට් කරන්න ඕනේ. ස්ටුඩන්ට් ටේබල් එක අප්ඩේට් කරන්න ඕනේ කුසුම කියලා. හරි ක්‍රයිටීරියා එක නේම් සමානයි අමල් කියන එක්කෙනාව තමයි අපිට දෙන්න වෙන්නේ. හරි දීලා දැන් මගේ query එක මම හදාගෙන තියන්නේ. ඊට පස්සේ මේකට ගිහිල්ලා query design එකට ගිහින් මේක run කරන්න යන්නේ. හරි ඔන්න warning එකක් දෙනවා මේක ආයෙ reverse කරන්න බෑ කියලා. මම yes කරාට පස්සේ student table එකට ගියොත් මෙතන ඔයාලට පේනවා කුසුම කියලා එක replace වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට අපිට පුළුවන් queries හදාගන්න. මේ වීඩියෝ එකේදී අපි කතා කරේ කොහොමද එක එක විදිහට table කීපයක් පාවිච්චි කරලා table එකක් පාවිච්චි කරලා query එකක් නිර්මාණය කරගන්න කියලා. ඊළඟ වීඩියෝ එකේදී අපි කතා කරමු කොහොමද primary key foreign key වගේ දේවල් හදාගන්න කියන එක.